Ada muka tuh butuh lagi TV bisa. Sekarang nggak bisa kat dagar ini. Kalau paksiaknya apa? Paksi mata wadai muka tu. Jadi ada merah ada tiup negara nabi mana sekarang ni. Dia dia buat jambur yang kan nona tiung tiung nanti apa ada kata aja. Itu kuda meme. Kami ni tu tinggal mati aino. Jadi di parlimen tu. Ikan mukut kata aja ni. Ikan pada dalam mana? Ikan tapi pramuka tiada denda mana? Ikan pasnya keti tapi dah kini mana? Itu mah diraja gahat bagi kadang ngerti cerdasa parlimen ni. Ia nama tiada api ni. Karena itu mah keran dewan kian dewan kian api. Kalau boleh benetnya apa rumah dua buat? Kamu hatak kenapa sih nanti mau itu mau kamu? Kamu tu malam. Apa yang nang itu hatak kian? Apa yang hatak kian? Kamu tapi hatak ketit nih? Apa ini? Apa ispai? Mereka minyak pasang dua natarang. Apa deh Pavel? Apa ya terlalu dah minyak pasang apa harga dua natarang? Apa kado api sur? Tapi dah minyak. Yang telmi dah ready lah. Tiap kamu malam ispai tu bangkit kian dia no. Atur mana? Ispai tu bangkit. Malah itu mana? Jangan akan terlalu. Memang jangan. Ya, tapi ya dalam mesti mat terhad itu rupa istilah sebangge. Anduet katia, meja sel mata perkasakan itu dia tu. Ya mat terhad itu rupa, ya mat terhad kata biar gana. Ia cina atma kau katakan. Itu kau deh mana yang katia. Apa istilah sebangge dia? Apa terpaksa atau usan? Ya, mungkin tak berjaya kerana kerana bulu. Anduet. Eh, okey, berubah dua kata kan, macam yang tu ru, ada sahaja dekagawa nang kata kan, kalau jangan tawa tu, entahlah kata kan. Jadi, nang ini kalau apa isu asal bangkit paksi atau ustan mo, tu dapat jaga kan, kerana tu. Itu dapat itu ni, jangan jaga. Mira, kawan saya sudah tamat tiri ni. Itu kita tu. Ini mira, ni tu lah gas mira tiri ni, mana tamat tak kaca ya no. Itu ni, ni ni lah, ni jangan tawa tu, ni gas mira, ni ni sahaja. Jadi mereka leh anak kawanan tu, abis tak kena mereka leh jantawa sahaja diwa kena, awak dah wat kalpana kerana jantawa ke kadai pun arti kerana mereka leh sahaja no sengediyo koyela ko beluena. Sekarang dah mereka leh baru ada jantawa mula kerana kena apa doh antara sali dia no, apa doh mukal prasnya agniya kerana, itu mereka leh dah arti kerana awal kerana dia, mereka agniya dia. Sekarang dah gas pun agni mei, abis dah no aniwarre mitriya tu jangan tak tegol leh. Ekan ini kerana piti mila, tiri piti mila, evake paribogi ke drabiya. Sial lah, jantah ada drabiya, anu berita tegeta, meraata gaman kerana kita apa tu? Apa ni? Macam mana? Ini apa tu? Kasaran bawah tu, samudra tiri nadi. Ayi, macam mana tu? Kasaran bawah tu, samudra bawah tiri. Muka kena kasaran. Enak. Sabtu naik tu, mana? Kasaran bawah tu, samudra tiri luar. Ia berita. Ewasang kita ekan arti ke ekan. Tapi ini tinggal api itu na ada raja, mereka taninya mah raja itu mereka kerjaan na bay, raja ganja tiindu tiir na pramadai, tiindu tiir na niwer di naik iya lah. Tapi kalau saman yang sidu itu deh tamai, eva ke bela apa? Raja ya mereka deh tiir na silu mah desa orang na balavega tek sahiyogin, eva golong ya dah si misalnya, eva golong tak eva ke sahka cial darah dana kalah keran do. Di raja keran na tiinda. Mata kiri mereka dia tu rudd paksa naik cuma ek sederhan kalat dia. Tuhan dekat tiada raja ke dah mah sarapan sebelum nanti yang nasi dah ti. Nanti tuhan dekat tiada ni bila anak ni. Tuhan dekat tiupan itu pas se visi ni sanksi odenya kena. Adikarnya panen nanti kira, polis ya panen nanti kira, peraturan terhad panen nanti kira, ya ok macam kira. Anak ni. Ada muka tu betul malam ini visi se. दीर्घ वशेन साक्षात्कार करा पलमी हम तिलमिला वैद्वी हम ये वाके मेरा टी थी ना आर्थिक आरुपिते अदा आंडवटा राठा गिनियान ने बेरी तात्त्विकर पात्ते लती ना आंडवटा मुदाल ने तनी साथ तमाई असीमित विधिये टा लोक के वेलन द पले तिलमिला वैद्वी ना अनुपात इतने असीमित विधिये तिल वैद्� Wedi we nak kute ekra sahan ajar dini katu itu kerana apa? Ademahitane, hamba pettingi janata awat wedi la. Eka pettinging, anduwe berdi tiendu nisa, corona wasanggeting janata aw, pira awat patthila, marana bayat patthila. Ani petting, badumila detung gunekin, hilagi hilla, janata awgi jiwan wiyadam wedi we.
අනිපැතෙන් ගොවියට පෝර ටික නැතුව ආණ්ඩුවේ දුර දක්නා තීන්දුව ගන්න නැති නිසා ලෝකෙ කරන්න බැරි දේවල් මේ රටේ කරන්න ගිහිල්ලා ගොවියාද අසරණ තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි ඩොලර් හොයාගෙන නැවගිනි ගන්න ඇරලා පර්ල් එක්ස්ප්‍රස් පර්ල් නැවකාව අද දීවරේ අනාථ වෙලා. දැන් ඉතුරු ටිකත් විනාශ කරන්න හදන. තෙල් මිල වැඩි කරපු එකෙන් මිනිස් කෙඩියේ මිල, ප්ලේන් ටියේ මිල, බත් පැකට් එකේ මිල, ගමන් ගාස්තුව, එළවලු ටික මේ ටික ඔක්කොම වැඩි වෙනවා. ඉතින් ආණ්ඩුවට අපි කියනවා අපි දැන් විශ්වාස මංගයක් ගෙනලා තියෙනවා. අපි ආණ්ඩුවට කියන්නේ අපි අවුරුදු 4 මාරක් එකතැනක තෙල් මිල තියාගත්තා වගේ කරුණා කළා පළමු තිබ්බ මිලට තෙල් ගේන්න කියලා අපි ආණ්ඩුවට විරුද්ධව අපි විශ්වාස මංගයක් ගේනවා. අපි ආණ්ඩුවට කියනවා කරුණා කර මේ ඉල්ලීම කරා. ආණ්ඩුවේ අයම කියනවා බැසිල් ආවොත් තෙල් මිල අඩු කරනවා. මොකද්ද මේ ප්‍රතිපත්තිය? ඇයි ගම්මන් පිළට බැරිද? එන ආණ්ඩුවේ දෙගොල්ලක් ඉන්නවද? දැන් එන ආණ්ඩුව තමයි දෙකට බෙදලා තියෙන්නේ. විපක්ෂයට අපිට මඩ ගහනවා. ආණ්ඩුව දෙකට බෙදිලා ආණ්ඩුවේ කොටසක් කියනවා තෙල් මිල වැඩි කරපු එක සාධාරණයි. තවත් කොටසක් කියනවා සල්ලි තියෙනවා. තව කොටසක් කියනවා බැසිල් ආවොත් තෙල් මිල අඩු කරන්න පුළුවන්. කාටද මේ ගහන්නේ? ගෝඨාභය රාජපක්ෂරද, මහින්ද රාජපක්ෂරද, ගමන් පිළිලද මේ ගහන්නේ? ආණ්ඩුව බෙදිලා ඉවරයි, කැඩිලා ඉවරයි. මේ ආණ්ඩුවේ ආයු කාලය තව ටිකයි තියෙන්නේ. නමුත් අපි දැක්කාද ශ්‍රී ලංකා නිදහස් පස්සෙන් මාධ්‍ය බලලාති පස්සේ ශ්‍රී ලංකා නිදහස් පස්සේ සම්බන්ධ මන්ත්‍රීතුමාට සාය පළ කරලා ප්‍රකාශ කරනවා කියලා. ඒකත් ඔබතුමාලා මේ කරන්න යන උත්සාහ දෙනව නේද මේ විශ්වාස බංගේ? මොකද ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙත් එක එක නැ එක එක දෙන්නේ කියන්නේ. අපේ චන්දිම වීරකොඩි මහත්මයා එකක් කියනවා. අනිත් එක්ක නම් අමරවීර මහත්මයා තව එකක් කියනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් බෙදිලා පොහොට්ටුවත් බෙදිලා ආණ්ඩුවේ අනාගතයේ එච්චර සුබ නැහැ. කායිච්චර කාලයක් යන්නේ නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්මයා කියන්නේ දැන් අවුරුද්දකට ඉස්සෙල්ලා මාස 10කට ඉස්සෙල්ලා මේ රටේ ජනතාව බිඳුවට බැස්සපු නායකයෙක්. රනිල් වික්‍රමසිංහ මහත්තයට බය වෙන්න දෙයක්වත් නැහැ. අපි කතා කරන්න දෙයක්වත් නැහැ. එතුමා ගැන අපි කතා කරන්න අවශ්‍යත් නැහැ. සර්වපාක්ෂික සමුළුවක් කිල්ලුවයි වචනාගත මහත්මයා. සාමාන්‍යයෙන් අපේ රටේ යම් යම් ජාතික ආපදා එනකොට, ජාතික ප්‍රශ්න එනකොට රටේ සියලු දෙනා එක්කම වෙලා කතා කරනවා. අපි විපක්ෂයක් විදිහට මේ ප්‍රශ්නෙට කොහොමද අපි මේ ව්‍යසනය රටේ ජනතාව පීඩා විඳින්නේ? කෝවිඩ් 19 ව්‍යසනයෙන් ජනතාව වසංගත තත්ත්වයට පත් වෙලා රට නරකම රටක් වෙලා ලෝකේ. ඒ වගේ මිනිස්සු මැරෙනවා, මරණ බියෙන් ඉන්නේ. මිනිස්සු රෝහල් වල නෙවෙයි, ගෙවල් වල මැරෙන තත්ත්වයට පත් වෙලා, මහපාරේ මැරෙන තත්ත්වයට පත් වෙලා. ඉතින් අපි එතනදී ජනතාව වෙනුවෙන් අපි සර්වපාක්ෂික සමුළුවක් ඉල්ලන්නේ අපිට මේ දේ කතා කරලා මේ වසංගතයට උත්තරයක් දෙන්න අපේ අදහස් ඉදිරිපත් කරන්න. මොකද ආණ්ඩුව ගත්ත ක්‍රියාමාර්ග වැරදි කියලා රටේ ජනතාවම දන්නවා. වෛද්‍ය ශේෂ්‍රයේ විශේෂඥයින්ගේවත්, වෛද්‍යවරුන්ගේවත්, ඒට අනුබද්ධ PHI සංගමේවත් තීරණ නෙමෙයි ආණ්ඩුව ක්‍රියාත්මක කරේ. දේශපාලන තීන්දුව ගත්ත නිසාද කෝවිඩ් ව්‍යාප්ත වෙලා තියෙනවා. ලෝකේ වෙන රටවල්, ජර්මනිය වගේ රටවල්, නව ශ්‍රීලන්තය වගේ රටවල් දේශපාලනඥයෝ තීන්දු ගන්න නැතුව විශේෂඥයින්ගේ තීන්දු ගන්න දුන්නා. අද අපිට වෙලා තියෙන විශේෂඥයින්ගේ තීන්දු ගන්න දෙන්නේ නැතුව දේශපාලනඥයෝ තීන්දු අරන් මේ රට වසංගත තත්ත්වයට පත් වෙලා ආණ්ඩුව මේක වගේ කියන්නේ. බලන්න කොච්චර මෝඩ ආණ්ඩුවක්ද කියලා පැණි දුන්නා මිනිස්සුන්ට බොන්න. මේ ලෝකෙ දියුණු වෙද්දී ඒ විතරක් නෙමෙයි මුට්ටි ගඟට දැම්මා. ඒවයින් නේද මේවා වැඩි වුණේ? ඉන්ජෙක්ෂන් එක එන්නත ගේන්න ආණ්ඩුව කටයුතු කරේ නැහැ. ආණ්ඩුව හිටුවා ශවේන්ද්‍ර සිල්වා මහත්තයා දැම්මයි පස්සේ යුද්ධය වගේ මේකත් නවත්තන්න පුළුවන් කියලා. අන්තිම මොකද්ද උනේ? මිනිස්සු පීඩාවට ලක් වෙලා එන්නතත් නැහැ, මිනිස්සුන්ට ජීවත් වෙන්නත් නැහැ. ආර්ථිකයත් විනාශ කළා. මේ රටේ ඉතිහාසයේ අසාර්ථකම පාලක ආණ්ඩුව විදිහට මේ ආණ්ඩුව අපි දකිනවා. අතර අපි දැක්කරන්නේ අපේ සමුද තමයි ගෑස් මිල අන්තිමට තීරණය වෙන්න දවස වෙන්නේ. අතන ජනතාවට දැන් මේ මිල වැඩි වීම දරා ගන්න පුළුවන් වෙයිද? ඔව්, අපි ගෑස් අපි දුන්නා මේට වැඩි විශාල සහන මිලකට. මට මතක් වෙන්නේ 2015 අපි බලයට එද්දී ගෑස් රුපියල් 2600යි. අපි 1400 ගන්න අඩු කරා. අද මේගොල්ලෝ මේක ආයු වැඩි කරනවා. මෙහෙමද ජනතාවට සහන දෙන්නේ?
මෙහෙමද සහන දෙන්නේ කොම්පැනි කාර් ඉන්න ඕන විදිහට ආණ්ඩුව කටයුතු කරන්න ආණ්ඩුවද බදු ගන්නවා මේ වයින් පෙට්‍රල් වලනුත් බදු ගන්නවා ඩීසල් වලනුත් බදු ගන්නවා ගෑස් වලනුත් බදු ගන්නවා ආණ්ඩුවට කියනවා මේ බද්ද අයින් කළා සහන දෙන්න කියලා දැන් කොහොමද රණවීර වික්‍රමසිංහ මහත්මයා පාර්ලිමේන්තුවට ආවෝ ඔය කියන විදිහට ඔබතුමාලට අභියෝගයක් නැහැ කියලාද ඔබතුමා කියන්නේ කිසිම අභියෝගයක් ඇත්තෙත් නැහැ ඉතින් රණවීර වික්‍රමසිංහ මහත්මයා ඇවිල්ලා ඔය ඉඳි අපිට ප්‍රශ්නයක් නැහැ මොකෝ රණවීර වික්‍රමසිංහ මහත්මයා අවුරුදු 27ක් එක්සත් ජාතික පක්ෂයේ නැති කරපු එකනා මම දන්නේ සමගි ජන බලවේගයේ නැති කරන්නත් ආණ්ඩුවත් එක ඩීල් එකක් තියෙන විදියයි පේන්නේ එයාට මේක නැති කරන්න බෑ අපි බොහොම ශක්තිමත් වෙන සමගි ජන බලවේගය අවුරුදු 15 වෙනි වෙයිද කියලා කිසිම පරිස්සම් වෙන්න දෙයක් නැහැ අපිට පරිස්සම් වෙන්න තියෙන්නේ ආණ්ඩුවයි රණවීර වික්‍රමසිංහ මහත්තයා යාගේ සභාපතිලා ලේකම්ලා ආණ්ඩුවත් එක දාන ඩීල් මොනවාද කියලා බලයි ශ්‍රී ලංකා නිදහස් පස්සෙන් අපි දැක්ක මාධ්‍ය බලලා තියෙනවා මේ වෙනකොට ගම්බම්බිල අමාත්‍යවරයාට සහාය පළ කරන්න හදනවා කියලා. ඔව් ඉතින් ඒක එච්චර අදාළ නැහැ නේ. කී දෙනාද ඉන්නේ മന്ത്രിවරු ඒගොල්ලන්ගේ? පොට්ටුවේ පසුබිල മന്ത്രിවරු විරුද්ධයි කියලා තියෙනවනේ. අපි බලමු ඒක. ඒක සහාය දෙන්න දැන් ඔයගොල්ලෝ ඒක අපි දන්නේ නැහැ. ඒක අපි දන්නේ නැහැ. අපි සාකච්ඡා කරන්නේ නැහැ. මොකද ඒගොල්ලෝගේ අපේ දේශපාලන මත දෙකක් තියෙනවනේ. ඒගොල්ලෝ උදේ ගම්බම්බිල මැතිතුමාට විරුද්ධ වෙන වෙන මේකකින්. අපි විරුද්ධ වෙන්නේ ජනතාවගේ පැත්තෙන් ඉඳලා මේ තෙල් මිල වැඩි කරාට. ඉතින් ඒ නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හරි කවුරු හරි කමක් නැහැ. මේ ජනතාවගේ පැත්තෙන් හිතනවා නම් මේ තෙල් මිලට පක්ෂෝ ඡන්ද දෙන්න එපා. ඡන්ද දෙන්න බෑ. දැන් අපි බලමුකෝ මේ උදේ ගම්බම්බිල මැතිවරයාට විරුද්ධවගෙන එන විශ්වාසභංගයේ පුද්ගලිකව යාට විරුද්ධව කියන එකක් නෙමෙයි. එයා තෙල් මිල වැඩි කරපු තෙල් බාර ඇමතිවරයා හැටියට ගේන විශ්වාස බං ඒ නිසා කවුරු හරි තෙල් මිල වැඩි කරාට පක්ෂෝ ඡන්න දීලා ගම් වලට යන විදිය බලමුකෝ අපි බදු මට බදු පටවමින් මේ තෙල් මිල වැඩි කිරීම සම්බන්ධව අදාළ විෂය බාර අමාත්‍ය උදේ ගම්මන්පිල්ල මැතිතුමාට විරුද්ධව සමගි ජන බලවේගය ගෙනේනු ලබන විශ්වාස භංග යෝජනාව අපි මේ වෙනකොට මන්ත්‍රීවරු බහුතරයක් අස්සම් කරලා තියෙන සඳුදා අපේ മന്ത്രി කණ්ඩායම් රැස්වීම තියෙනවා ඒකෙදි ඉතුරු අයගේ ගම්වල ගිහිලෙන මන්ත්‍රීවරුන්ගේ අත්සන අරගෙන අඟහරුවාද උදේ අපි මේක බාර දෙනවා ඉතින් ආණ්ඩුවට මේ විශ්වාස භංගයේ මගහරින්න ක්‍රම දෙකයි තියෙන්නේ ඒ පළවෙනි ක්‍රමය තමයි මේ අත වශයෙන්ම මේ අසාධාරණ ලෙස වැඩි කරපු තෙල් මිල මේ අඩු කරන එක අඩු කරනවා කියන්නේ මේ රුපියල් 20කින් පෙට්‍රල් වැඩි කරලා රුපියල් 10කින් අඩු කරලා හරියන්නේ නැහැ වැඩි කරපු 20ම අඩු කරන්න ඕන ඒකට බැසිල් රාජපක්ෂ මහත්තයා ලංකාවට එනකන් ඉන්න ඕනේ නැහැ එතකොට බැසිල් රාජපක්ෂ මහත්තයා ආවහම තීරෙයි අර සාගරකාරී වසම් මේ දුන්නු එක තිරපිටපතක් ලියලා දුන්නු එක තමයි ආටක නාටක නාට්‍යයක් රංගපාල මේ පොඩි රංගපෑමක් දැක්කුවේ කියලා එහෙම නැත්නම් අදාළ විෂය බාර අමාත්‍යවරයා ඉල්ලා අස්වෙන්න ඕන මොකද හේතුව දැන් පහුගිය ආණ්ඩුව කාලේ ඒ ආණ්ඩුවේ ගමනට බාධා කරපු අමතිවරු තුන්දෙනෙක්ව ඒ කාලේ අපි පසුපෙළ മന്ത്രിවරු හැටියට මේ රනිල් වික්‍රමසිංහ අගමැතිවරයාව බිත්තිරට අද කරලා අර අමතිවරුන්ට ඉල්ලා අස්වෙන තත්ත්වයටපත් කෙරුවා. ඉතින් ඒ නිසා ආණ්ඩුව වහාම තෙල් මිල අඩු කරන්න ඕන. එහෙම නැත්නම් තැන් තැන් වල වොයිස් කට් දෙන්න නැතුව ආණ්ඩුවේ පසුපෙළ മന്ത്രിවරුන්ට කියනවා කොන්දක් තියෙනවද කියලා පෙන්වන්න. හරිද? තමුන්නාසලගේ ආණ්ඩුවේට ආණ්ඩුවේ ගමනට බාධා වෙන්නේ උදේ ගම්මන්පිල්ල නම් එයා වයින් කරන්න හොඳම වෙලාව. ඉතින් ඒ නිසා අපි අඟහරුවාදට මේ ගෙනාවයින් පස්සේ ඉතාලි ඉක්මනින් කතානායකතුමා මේක බාරගනී කියලා අපි බලාපොරොත්තු වෙන දින දීලා විවාද කරලා ඒකම තව එක දෙයක් කියනවා මේ සමහර අය කියනවා මේ ඇයි මේ ආණ්ඩුවට විරුද්ධ විශ්වාස භංගයක් ගෙනාව නැත්තේ ඇයි මේ උදේ ගම්මන්පිල්ලට විතරක් ගෙනාව කියලා. දැන් ආණ්ඩුවට විරුද්ධ විශ්වාස භංගයක් ගෙනාව ආණ්ඩුවේ පසුපෙළ මැදපෙළ ඉදිරිපෙළ ඔක්කොම ආණ්ඩුව ආරක්ෂා කරන්න කියලා මේ එකට එකතු වෙනවා. අපි ආණ්ඩුව පරද්දණය කරන්න වෙන්නේ පාර්ලිමේන්තුවේ ඔලුගෙඩි වලින් නෙමෙයි. පාර්ලිමේන්තුවේ විශ්වාස භංගකනම අපි කුජීත වෙලා යාවේ. ආණ්ඩුව පරද්දණය කරන්න අපි මැතිවරණෙන් අපි බැසිල් රාජපක්ෂ මහත්තයාට අභියෝග කරනවා. දැන් එන අවුරුද්දේ පෙබරවාරි මාසේ 9 වෙනිදාට පළාත් පාලන ආයතනවල කාලය ඉවර වෙනවා. පුළුවන් නම් තියලා පෙන්වන්න කොහොම මැතිවරණේ? එතකොට මේ 69 ලක්ෂේ කොහෙට ගිහිල්ලා තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන් වෙවි. ඒ නිසා මේ වරද කරේ ජීවන වියදම් අනුකමිටුව ජනතාවට මේ දරා ගන්න බැරි මට්ටමට බඩු මිල වැඩි වෙලා තියෙද්දි මේ එළවලු මිල වැඩි වෙලා තියෙද්දි හාල් මිල වැඩි වෙලා තියෙද්දි අනෙකුත් සියලුම දේවල් වල මිල වැඩි වෙලා තියෙද්දි තව පැත්තකින් දැන් මේක හරහා ගෑස් මිල පිටි මිල ඊළඟට මේ තෙල් මේ තෙල් මිල හරහා විදුලි බිල වතුර බිලත් වැඩි වෙනවා නම් මේ ජීවන වියදම් අනුකමිටුව මේක වැඩි කරන වෙලාවේදී අදාළ විෂය බාර අමාත්‍යවරයාට තියන්න තිබ්බා නෑ මේක කරන්න බෑ මට කියලා ඉවරලා. ඒක නොකිරීම නිසා සහ ඊළඟ දෙවෙනි එක තමයි බොරු කීම. ඒ කිව්වේ මොකද්ද මේ ඉස්ලාම කිව්වේ මේ ලෝක වෙළඳ පොලේ
බොරතෙල් මිල වැඩි වෙච්ච හින්දායි මේක මේ වැඩි කරේ කියලා ඊට පස්සේ ආය කියනවා ඒක නෙමේ අපේ රජයට මහා බැංකු සංචිත වල ඩොලර් නැ තෙල් මිල දී ගැනීම සඳහා ඩොලර් නැති නිසා තමයි කියන්නේ ඒ නිසා අපි මේක ගේනවා මේ ගණදෙනුව බේර ගන්න තියෙන එකම ක්‍රමය තමයි තෙල් වැඩි කරපු තෙල් මිල අඩු කරන එක මේ වගේ වීඩියෝ දිනපතා නරඹන්න අපේ channel එක subscribe කරන්න